Hi, Boa. Hi, Boa and teacher. Hi, Boa and teacher. ඉතකොට අපි අද කතා කරන්නේ ඕගොල්ලන්ගේ හතේ එක පොතේ අන්තිම පාඩම. මොකක්ද අන්තිම පාඩම? අන්වීක්ෂ භාවිතය. අන්වීක්ෂ භාවිතය. අන්වීක්ෂ භාවිතය කතා කරාම දැන් අද මම මේ පාඩම ඉවර කරන චුට්ටයි තියෙන කොල්ල දෙකයි තියෙන්නේ. මේ පාඩම ඉවර කරාම next week ලබන සතියේ ඉඳලා අපි පටන් ගන්න 7-2 පොත. ඊට පස්සේ 7-2 පොත ඉවර කරලා කීප පොතද පටන් ගන්නවනේ. ඕ 7-2 පොත ඉවර කරලා කීප පොතද පටන් ගන්නවනේ? लक्षण බලාගැනීම සඳහා ඉතාලි සරල එකක් තියෙනවා මෙන්න මේක මේකෙන් ඕගොල්ලෝ බලලා තියෙනවා මේකට මොකද්ද කියන්නේ අත්කාචය අත්කාචය එහෙම නැත්නම් තව නමක් තව නමක් සරල අන්වීක්ෂය සරල අන්වීක්ෂය චමිසහන්සන සරල අන්වීක්ෂය මේක තියෙන මොන කාචයක්ද උත්තල කාචයක් තියෙනවා ලේසිම ක්‍රමේ තමයි කියන්නේ මේක තමයි සරලම එක මොනවා හරි පේන්නේ නැති දෙයක් විශාල කරලා බලා ගන්න. මේකෙන් බලලා තියෙන අතොස්ස අකුරු බලලා තියෙන අය මේකෙන් පොතේ අකුරු මොනවා හරි බලලා තියෙන අය නෑ බලලා තියෙන. එතන මේකෙන් තව කරන්න පුළුවන් වැඩ කියන්නකෝ මට. गिंदर गुलाकेट अल्लाह अरे आलोक लपयादना गिनीकूर कम गिनीकूर पत्नो तंग तिंग अभी पुलवा इतना मेकड़ी नमतम सरला सरल अन्वीक्ष मुख अभी विशाल वेला पेन विशाल वेला पेनवा पे विशाल वेला पेन सर पेना मुखद कर මේ කාචය මෙහෙම මෙහෙම කරමු අන්න ඒ වැඩේ වැරදි කාචය මෙහෙම තියාගෙන වස්තුව තමයි මෙහෙම මෙහෙම කරන්න පැහැදිලි එකක් ලැබෙනවා එහෙම මෙහෙම කරනකොට අපි කියනවා නම මොකද්ද නම සීරු මාරු කරනවා කියලා එතකොට සීරු මාරු කරන්න ඕනේ වස්තු वस्तु सीरु मारु करानोने उत्तल काचे नेवे अरे वस्तु मेहम मेहम मेह कतियागे मेहम
මෙහෙම තියාගන්න හොඳට පේන මට්ටමට ඇස් වලින් මෙහෙම දිබර පේන්නේ නෑනේ මෙහෙම ගානකට තියාගන්නවා ගානකට තියාගෙන මේ වස්තුව තමයි අපි සීරු මාරු කරන්න ඕනේ එතකොට අන්වේෂ භාවිතයේ පළවෙනි එක ලියාගමු පළවෙනිම මාතෘකාව එක දාලා ලියාගමු සරල අන්වීක්ෂය සරල අන්වීක්ෂය කියන්නේ උත්තර කාචයට කියන නම එතන අන්වීක්ෂ භාවිතයේ පළවෙනිම එක සරල අන්වීක්ෂය मिठा විශාල වෙලා පේන මේ කාචයට අහු වෙන ටික විශාල වෙලා පේන. එතකොට මේක මොකක් සඳහා පාවිච්චි කරනවද කුඩා අකුරු විශාල කොට දැක ගැනීම සඳහා යොදා ගන්න පුළුවන්. එතකොට අඳගන්නකො මේ රූපේ එළියේ කාචයට අහු නොවෙච්ච පුංචි කාචයට අහු වුණාම විශාල වෙලා පේන අඩි නූල් කියලා අදින්න හැන්ඩල් එක මේ බලන්න හැන්ඩල් එක නැති එකක් මේ මේකෙන් ඉදින් බලන්න කරදරයිනේ ඒ හින්දා මේ විදිහේ හැන්ඩල් එකක් හදලා තියෙනවා පරිහරණය කිරීම පාසිම්ස්ලා නැත්තම් උත්තර කාචය කියන්නේ ඇත්තරම මේක මේකට තමයි මේ මිටක් ගහලා තියෙන්නේ මේකේ මිට ගැළවිලා මේ මිට ගැළවිලා මේ මේක උත්තර කාචය කියන්නේ මේකද මේ තියෙන්නේ හැන්ඩල් එකක් ගහලා ආදාරක विशाल सरल अन्वीक्षेन कुडा वस्तु विशाल सरल अन्वीक्षेन कुडा वस्तु विशाल कोट दैक्वीम विशाल कोट देखा गता है कि विशाल कोट देखा गता है कि मैडम और सेनली क्या ना सरल सर
सरल अन्वीक्षे अभी दें कथा करना अभी इतनी यं संयुक्त अन्वीक्षे ऐसा कुछ दें मैं कि मैं मिटा गाला हदला दिए ना मैं मिटा कहनी चेका मां पहनुए हम नेता हैंडले का गाला हदला दिए ना परिहरने कराना ले ऐसी बे तो मैं कि मुकाबले विशाल करला बालन कोटे अभी सीरु मारु करान सीर अभी हमोम करने वाली वाला तो अब मैं कर कर दमाई वस्तु बाला सीरु मारु करान नौने मेक होंदा एस मट्टमें मेहम अपने पहेदीनो पेन मट्टमें त्याग ने वस्तु तमाई सीरु मारु करान नौने दिखाने वाली है बीतीं दाना ऐनिसा लिया का मोते इंटे उत्तला काचे किन वस्तु आक निरीक्षण है किरी में दी उत्तर काचे किन वस्तु आक निरीक्षण है किरी में दी पहली प्रतिबिंबियाक लेबेन तुरु पहली प्रतिबिंबियाक लेबेन से टीचर मुलांगे उत्तर काचे किन वस्तु आक निरीक्षण या किरी में दी उत्तर काचे किन वस्तु आक निरीक्षण या किरी में दी पहली प्रतिबिंबिया लेबेनसे वस्तु असीरु मारु कलयुत्वे सीरु मारु क्या ने हाँ यहाँ कर वस्तु असीरु मारु कलयुत्वे वस्तु अने ईशने की रीमे उत्तर काचे किन वस्तु अपने ईशने की रीमे दी पहेदीली प्रतिबिंबियाक लेबेनसे पहेदीली प्रतिबिंबियाक लेबेनसे वस्तु सीरु मारु कलयुत्वे काचे सीरु मारु काचे सीरु मारु औषध बले काचे सीरु मारु कलयुत्वे काचे सीरु मारु नौकलयुत्वे नो नो काचे सीरु मारु नौकलयुत्वे वस्तु तमाई काचे सीरु मारु नौकलयुत्वे काचे सीरु मारु नौकलयुत्वे टीचर मुली नंकी आने को मुली नंकी आन लिया का देख के ने दिल में पैसा ना किया ना लो मुले इंदर ला सारे ला अन्वीक्षण कुड़ा वस्तु विशाल कोटे देख गते हैं कि भी में उत्तर ला काचे किन वस्तु आक निरीक्षणे किरी में दी पहेदीली प्रतिबिंब या क्लेबिना से वस्तु व सीरुमारु कलयुती है काचे सीरुमारु नकलयुती है तो पहेदी वो लास्ट टाइम क्यों हुआ नहीं तो दिल भी दें अभी ये लग रहा है ना उत्तर का आज इतनी लोकोड़ की याद है ना देख आपने मेकिंग मेहम सीरु मारु करने का वैरा दी वस्तु सीरु मारु कर ला उधर पहेदी पति भी बया बालागे ना कुड़ा देवल विशाल कर ला बालागे ना पुलवा कुड़ा देवल विशाल कर ला बालागे ना पुलवा तंबलन में हम दी बाह में अरे एलिया कोटस कुड़ा आई काचे टा हुए चो कोटस विशालो पेनो है अरे इंसाइड इन पहली बार ला मलागन पुड़ो देंगे तो कुना पियाना देवनी एक कट में सारा लान में इच्छे ने पियाना देवनी एक कट देवनी एक
යන්වීක්ෂණය කතා කරන්න දෙවනි එක දෙවනි එක සංයුක්ත සංයුක්ත අන්වීක්ෂණය මේකටම කියලා අනෙක් තම කියන්න ආලෝක අන්වීක්ෂය ආලෝක අන්වීක්ෂය සෙනලි light microscope pari aloka anvikshe etakota den eke kotas tika api balanna yan kotas tika mam kiwa rupa ubak vela yana hinda ada padama iwara karana adase ipu hinda rupa satahanak adala kotas tika nam karanna kiya etakota kotas tika adala mata samaru photo ewala thibuna tashine tara फोटो हिम लखन कर अभी कोटा स्टिक बाल मुदे मनोहर मेके तीन मे कोटा स्टिक मेन मेक तमा कियन उपकार अच्छे पिटवांक की दालती है अच्छुत गंट अच्छुते पिटवांक एक पैन वाला मोलिया मेन मे कैल गुड़वा गलवलामी गलवल मेती उत्तर का मेके दालती मेन मे कैल मुखा नाम कल तीन अच्छे मे कैल उपने मेके उत्तर का दालती उत्तर का मुखा पे उत्तर का बलवा मुखाला मेके मुखाला विशाल वेला पास मनोदायकन मेन मे कैल मेन मे कैल मुखाकल देहनालय देहनालय दर्पण में दर्पण दर्पण
නොගලැ පැත්තට හැරිව දර්පණය හරි මේ තියෙන දර්පණය මේක එක පැත්තක් අහගන්නකෝ මේක එක පැත්තක් තියෙන්නේ කණ්ණාඩිය කණ්ණාඩියක් කියන ඔගල මූණ බලන කණ්ණාඩිය අනිත් පැත්තේ තියෙන්නේ අවතල දර්පණයක් අවතල දර්පණය කියන්නේ නේද අවුලි ඔව් එක පැත්තේ තියෙන අවතල දර්පණයක් අනිත් පැත්තේ තියෙන්නේ නිකන් සාමාන්‍ය කණ්ණාඩියක් තියෙන නොගලැ පැත්තට හරවල පෙන්න ඈ ඊළඟට අනිත් පැත්තෙන් ආවොත් उन्े කො වේදිකා මෙන්න මේ කොටස මේ කලු කොටුව මේ කලු කොටුව හවුද මයික් ඔන් කළාද සද්දයි මේ මෙන්න මේ කලු කොටුව වේදිකාව ඊළඟට තියෙන්නේ තබන ක්ලිපය කඳාව තබන ක්ලිපෙ මේ තියෙන මෙන්න මේ මේ කඳාව තියෙන ක්ලිපය ඊළඟට බාහුව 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 එහෙනම් මේක බාහුව දල සීරු මාරුව දල සීරු මාරුව කියන්නේ මෙන්න මේ සීරුම් සීරු මාරුව සීරුම් සීරු මාරුව සීරුම් සීරු මාරුව කියන්නේ මෙන්න මේ හරි එතකොට ඕක තමයි කොටස් ටික මම ඕක ඔයගොල්ලන්ට මේ කඳින්න ගොඩක් වෙලා යන නිසා කාලය ඉතුරු කර ගන්න ඕන නිසා संयुक्त संयुक्त अन्वीक्षय එතන මේකෙන් මේකෙන් වස්තුවක් විශාල කරලා පේනවනේ විශාල කරලා බලන්න පුළුවන් උපරිම 2000 ගුණයක් විශාල කරලා බලන්න පුළුවන් සංයුක්තන් වික්ෂේ උපරිම විශාල බලය 2000යි මාත්‍රිකා ලියලා නේද තියන්නේ හරි එතකොට ලියාගමු එහෙනම් ඔතෙන්ට මාත්‍රිකා ලියන්න ලිවලා ලියන්න संयुक्त अन्वीक्षक संयुक्त अन्वीक्षक उपरिम विशालने उपरिम विशालने देदाह संयुक्त अन्वीक्षक उपरिम विशालने देदाह ඇත්තටම මේකේ වෙන වැඩේ බලන්නකො දැන් මේකෙන් බැලුවොත් මොකක් වෙලාද පේන්නේ විශාල මේකෙන් බැලුවොත් මොකක් වෙලාද පේන්නේ මේ තේජාතිය කම්මයි විශාල විශාල වෙලා එතකොට මේකෙන් කරන්නේ මේ එක මේ උත්තර කාච ඔක්කොම තියෙන මේ තුත්තර කාච තියෙන මේ තුත්තර කාච තියෙන එතකොට මේකෙන් එක සැරයක් විශාල කරනවා विशाल इतर संयुक्त कुमर काजु भाविता मे तुत्तल काजु तमाई
එතකොට අපි ලිව්වා උපරිම මේ විශාලනේ 2000ක් කියලා. එතකොට කොහොමද මේ 2000 කියන්නේ මේ විශාලනය හැදෙන්නේ? විශාලනය සමානයි උපනතෙහි යගය වැඩි කිරීම අවනතෙහි යගය. හරි? යටි ලියමුකෝ විශාලනය සමානයි බෝඩ් එක පේන්නේ නැති නේද දැන්? විශාලන බලය කියලා ලිව්වත් කමක් නැහැ. එතකොට උපනතේ යගේ කියලා කිව්වෙ මොකද? මෙන්න මේක. මේක උපනත. මේකේ ගහලා තියෙනවා වැඩි කිරීම 15 කියලා. මේකේ උපනෙක් තියෙනවා 3ක්. එකක් වැඩි කිරීම 5, අනික වැඩි කිරීම 10, අනික වැඩි කිරීම 40. කොහොමද අපි දාන්නේ මේ බාන දාන හැටි? දැන් මේ තියෙන්නේ 10. හරි. මේ තියෙන 10. එම කරකවල මේක මේම කරකවල ඔන්න මන් දැම්මේ 5 දැන් දැන් මම මේ 40 දාන්න යන්නේ මේම කරකවල මෙහෙම කොහොම 40 දාන්න පුළුවන් හරි දැන් එතකොට අපි විශාලනේ බලමු මේ තියෙන තත්ත්වයට තේ මේකේ අවස්ථා 3ක් තියෙනවනේ අවස්ථා 3ක් තියෙනවා කොහොමද මේ අවස්ථා 3ේ විශාලනේ එන්නේ කියලා අපි 3ම හදමු එතකොට මේක වෙනස් කරන්න බෑ අපිට මේක තියෙන්නේ 15 මේ 15නේ තියෙන්නේ එතකොට ලියාගමු ගානක් එහෙම චූටි ගාන සංයුක්ත අන්වීක්ෂයක වෙනම ෂේඩ් ටීචර් හා වෙනම තරුවත් අර ලියාගන්න සංයුක්ත අන්වීක්ෂයක उपनतेहि विशालने उपनतेहि विशालने संयुक्त अन्वीक्षेक उपनतेहि विशालने पहलव लेसद मेके तीन गान मां कियाने मेके पहलव तीन पहलव लेसद संयुक्त अन्वीक्षेक उपनतेहि विशालनय उपनतेहि विशालनय पहलव लेसद अवनतेहि विशालनय अवनतेहि विशालनय पोडी एकक दा अवनति मन दान पहाय अवनतेहि विशालनय मे कोटे एक पहा අවනතෙහි විශාලනය පහ ලෙසද සඳහන් වේ. එම අවස්ථාවේදී අන්වීක්ෂයේ විශාලනය කොපමණද
එම අවස්ථාවේදී අන්වීක්ෂයේ විශාලණය කොපමණද? ඉස්සෙල්ලා මෙන්න මේක ලියලා ඉන්න. මේක ලියලා අගයන් දාන්න. මොකද කියේ මේ අවස්ථාවේදී අන්වීක්ෂයේ විශාලණය කොපමණද? අන්වීක්ෂයේ විශාලණය කොපමණද? එතකොට මේක ලියන්න ඉස්සෙල්ලා මේ සමීකරණය වගේක හදලා උත්තරේ කියන්න. හරි ටීචර්. ආ තමිෂ හන්සර් කියලා පොතේ උත්තරේ 75යි. 75යි. ආ තව කවුද කියන්නේ උත්තර? තමිෂ හන්සර් කියනවා 75යි. අතෝසන් 75යි. භාග්‍ය සෙවන් දි කියනවා 75යි. දෙල්මි බහසරා 75යි. 75යි. තව කවුද වෙනස් කරනවද? කවුද අභිෂේක් කියද? 75යි. උරුමි 75යි ටීචර්. ශේෂා 75යි ටීචර්. හයි ප්‍රභාෂී 75යි. 75යි. එතන උපනත යගේ තියෙන්නේ 15. අපි මේකටනින් නියුවා. මෙතන තියෙන ලකුණ වැඩි කිරීම. එතකොට මෙන්න මේ ලෙන්ස් එක මේක මෙන්න මේක මේක අවනත. අවනත යගේ 5යි. දැන් 15 ඒවා 5ක් කීයද? 60යි. 75යි. 75 තමයි හැමෝම කිව්වේ. ඒ නිසා දැන් මේ අවස්ථාවේදී මේකේ වස්තුවක් තිබ්බොත් මෙතන 75 ගුණයකින් විශාල වෙලා පේනවා. දැන් මම මේක කරකවනවා. මේ බාන කරකවන හැටි මේ මල්ලගෙන මේ මෙන්න මේක දාන්න යන්නේ මං. හරි? මේක දානවා මෙතෙන්ට මේ. දැන් තියෙන්නේ 10. 5 ආව මෙතෙන්ට මේ. 10 තියෙන්නේ. දැන් මේක වෙනස් කරේ නෑ. මේක තියෙන්නේ වැඩි කිරීම 15. මේක දැන් 10. හරි? අද මොක ගාන ලියා ගන්න? මොකද ලියන්නේ? සංයුක්ත අන්වීක්ෂයක සංයුක්ත අන්වීක්ෂය කොහොම ගණන් තුනයිනි හදන්න තියෙන්නේ? සංයුක්ත අන්වීක්ෂයක උපනතෙහි අගය. උපනතෙහි අගය संयुक्त अन्वीक्षक उपनते ही अगय पहलवद अवनते ही अगय दहायद अवनते ही अगय दहायद वेनाम अवनते ही अगय दहायद वेनाम විශාලන බලය කොපමණද? 150. 150ලු. මොකද කියන්නේ උමේෂා? 150යි ටීචර්. 150යි. ටීචර් ජේදා කියන්නකෝ. සනාලි කීයද ආවේ? ටීචර් ජේජ් චුට්ටක් කියන්නවයි. ජේජ් චුට්ටක් කියන්න දෙලි බහසලා. සංයුක්ත අන්වීක්ෂයක උපනතෙහි අගය 15ද අවනතෙහි අගය 10ද වේනම් විශාලන බලය කොපමණද? 150යි. 150යි. 15 වැඩි කිරීම 10 150යි. තව එක ලෙන්ස් එකක් තියෙනවා. අපි ඒක දාන්න හදයි. හරි? ඔන්න දැම්මා මෙන්න මේක. දැන් පේන්නේ මේකෙන් පේනවා. ආයි මෙන්න මේකෙන් තමයි මේක තමයි යහුවෙන්නේ. මෙන්න මේක අහුවෙන්නේ. එතකොට මේක තියෙන්නේ 40 කියලා. දැන් ගාන ලියාගෙන තනියෙන් හදයි.
मुकाट टीचर गान लिया के न तनी इंग हद है गाना मुकाट टीचर गाने एक तो है मात्रा नहीं गाना मुकाट दिखला मित्रा की है ना पहलवाई पहलवाई हाथली है हाथली है मैं गाना आता हाथली है डिग्री में पालो की है हाय सी आई कौन हाय सी आई क्या ना चमीज़ आंसर ना चमीज़ आंसर की ना हाय सी आई हमेशा हाय सी आई अपने तो ही आगे किए थे ठीक है अपने तो ही आगे किए थे अपने तो ही आगे किए थे हाँ ना चमीज़ पहलवाई उपनेत विनाश करे ना मां उपनेत तमाई कंसरे के पहाड़ वाले उपनेत ही आगे हतली है फिर गाना है जी है गाना है जी आईडी सीआई टीचर हाय सीआई ओ टीचर भाग्य से वंदी हाय सीआई दे ओ टीचर ओ हतली हेवा पहाड़ हतली हेवा पहाड़ हरी ने हरी हाय सी ये हरी मगर तो समारोह साधने ने ते कनाम बै अतली ये बैठ कर गाने बैठे पालवें बैठ कर नटी किया देने ते अतली ये पालवें कौन है ते एपारी जे हाँ किए ना इन्ना ते अतली ये पालें बैठ कराने पुलवान दे बैठे एक के ने कहा अतली ये क्या रहते नो එකෙනෙක් කරේ අත ඉස්සෝ කියලා දෙනවා එකෙනෙක්වත් අත උස්සන්නේ නැහැ. ඒ කියන්නේ ඔක්කොටම මේක හොඳට පුළුවන්. හරි. දැන් එතකොට පොතේ ඔහොම ඒවා තියෙනවා. පොතේ ඔහොම ඒවා තියෙනවා කියන්නේ වාර විභාග වලට ඕවා එනවා කියන එක තමයි පොතේ තියෙන ඒ වගේ නහන්නේ. ඊළඟට අපි බලන්නේ තවත් මේ අලුත් කැලල. මාතෘකාව ලියා ගන්න. විභේදනය කිය විභේදන ටීජේ අංක 3 නද නෑ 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 අංක 3 නේ අපි තාම ඉන්නේ සංයුක්ත අන්වීක්ෂේ සංයුක්ත අන්වීක්ෂේම තව කෑල්ලක් මේ කිය විභේදන लक्ष देखा लक्ष देखा लक्ष देखा प्रश्न එතකොට හැබැයි දැන් ඒ ත්‍රක්ෂ දෙකක් කියලා පෙන්නේ. එතකොට ජෝඩි වුණොත් තමයි මේ ප්‍රශ්නේ විදිවැඩි පුරෙන්නේ. ඔන්නෝම මෙතන ලක්ෂයයි මෙතන ඔය ලක්ෂයයි ඔන්නෝම තියෙනකොට අපිට දෙකක්ද එකක්ද කියන එක ප්‍රශ්නයක්. හරි. එතකොට මේ මේක ලක්ෂ දෙකක් කියලා වෙන් කර හඳුනා ගන්න මේ දෙකක්නේ වෙන් කර හඳුනා ගන්න නම් මේක ලක්ෂ දෙකක් කියලා වෙන් කර හඳුනා ගන්න දැන් මේක මෙච්චර ලොකුට අඳහම තේරෙන්නේ නැහැ මේ කුඩා වස්තු වලට තමයි අන්වීක්ෂය කියන්නේ කුඩා ඒවා බලන එකනේ එතන කුඩා වස්තු දෙකක් එක් මේ වෙන් කරලා හඳුනා ගන්න නම් මේ දෙක අතර දුර මේ වස්තු දෙක අතර දුර අන්තිම මිලිමීටරේ දන්නවද ඔයගොල්ලෝ
අවුටි සෙන්ටිමීටර දන්නවනේ එතකොට සෙන්ටිමීටරේ තව ලකුණු කරලා තියෙනවනේ චූටි චූටියට අවුටි මේ සෙන්ටිමීටරේ සෙන්ටිමීටරේ කියන්නේ මෙන්න දන්නවනේ මෙන්න සෙන්ටිමීටර 10 මිලිමීටර 1යි මෙන්න මේ මගේ මේ දබර ඇඟිල්ල දෙක අතර දුර මේ දබර ඇඟිලි දෙක අතර දුර සෙන්ටිමීටරයක් නෙමේ හරි අවුටි සර් එතකොට මේක තව චූටි චූටියට බෙදලා තියනා නේද මිලිමීටර 10යි ආ මිලිමීටරයයිනේ සෙන්ටිමීටරට මිලිමීටර 10යි එතන මිලිමීටර කියන එක දන්නවා සාම චූටි ඉරි දෙකක් අතර දුරනේ මහත පැන්සලකින් ඇඳලොත් එහෙම මිලිමීටරක ඉරක් ඇඳෙනවා එතකොට මේ මිලිමීටරේ නොත් 10න් එකක් 10න් එකයි mm මිලිමීටරෙන් 10න් එකයි අතරනම් මේ ලක්ෂ දෙක අතර දුර මෙන්න මේ දුර මෙතන ඉඳලා මෙතෙන්ට තියෙන දුර 10න් එකක් නම් මිලිමීටරයක මිලිමීටර මේ මිලිමීටරෙන් 10 එක නම් අපේ ඇහැට අපේ මේ සාමාන්‍ය ඇහැට අපි කියන්නේ පියවිය ඇහ පියවිය ඇහැට ලක්ෂ දෙකක් හැටියට පේනවා හැබැයි මේ දුර මිලිමීටරෙන් එකට වඩා අඩු නම් නොම තියනවා නම් දශමයකට වඩා අඩු නම් අපිට මේක වස්තු දෙකක් විදිහට පේන්නේ නෑ එක වස්තුවක් විදිහට පේන්නේ එක වස්තුවක් හැටියට තමයි පේන්නේ එතන ඒ නිසා අපි කියන අපේ සාමාන්‍ය ඇහි විභේදන බලය 10න් 1යි කියන එක අපි කොහොමද කියන්නේ දශම 0.1 2.1 mm ඒ කියන්නේ ලක්ෂ දෙකක් එහෙම නැත්නම් වස්තු දෙකක් විදියට වෙන්කොට හඳුනා ගන්න නම් ඒ වස්තු දෙක අතර අවම දුර මිලිමීටර 10න් එකක් වෙන්න ඕනේ එහෙම නැත්නම් දශම එකක් වෙන්න ඕනේ ඊට වැඩිය අඩු නම් අපිට වස්තු දෙක කොහොමද පේන්නේ එකක් වගේ එකක් විදියට පේන්නේ ඊට වැඩිය ලොකු දෙයක් අපිට ඇහෙන් හඳුනා ගන්න බෑ හරි ඊට වැඩිය පොඩි දෙයක් හඳුනා පොඩි දුරක් හඳුනා ගන්න බෑ දැන් එතකොට අපි ඔතෙන්ට ලියාගමු එහෙනම් එක ළඟ පිහිටි වස්තු දෙක වෙන්කොට හඳුනා ගැනීමට නම් එම ලක්ෂ දෙක අතර තිබිය යුතු එම ලක්ෂ දෙක අතර තිබිය යුතු අවම දුර ටීචර් වාක්‍යයයි මුලින් ඉඳන් කියන්නකෝ ආයි මුලින් ඉඳන් කියන්න දෙවි බහසර ටීචර් මං කියන්න ආ කියන්න එක ළඟ පිහිටි වස්තු දෙකක් වෙන්කොට හඳුනා ගැනීමට නම් එම ලක්ෂ දෙක අතර තිබිය යුතු අවම දුර විභේදනය ලෙස හැඳින්වේ අවම දුර විභේදනය ලෙස හැඳින්වේ පියවි ඇසට මොකද පියවි ඇහ කියන්නේ පියවි ඇහද නෑ ඒකද පියවි ඇහ නෑ නෑ ඒක පියවි ඇහෙම පියවුවොත් මොකක්ද වෙන්නේ පියවි ඇහ කියන්නේ සාමාන්‍ය අපේ මේ ඇහැට පේන
විදියක් තියෙනවනේ ඒක ලියන්න ඒකටම ලියන්නේ ටීචර් එකටම ලියන්නේ ඔව් ඒකටම ලියන්න මොකද්ද ලිව්වේ මොකද්ද ලිව්වේ PAV asset PAV asset ලක්ෂ දෙකක් ලක්ෂ මේ බලන්න අකුරු බලන්න ලක්ෂ කියන්නේ තිතක් ලක්ෂය කියන්නේ තිතක් චුටි තිතක් PAV asset ලක්ෂය දෙකක් අල්ලලා අකුරු තියන මේ බලන්න ලක්ෂය දෙකක් වෙන්කොට හඳුනා ගැනීම සඳහා වෙන්කොට හඳුනා ගැනීම සඳහා එම ලක්ෂ දෙක අතර ම ලක්ෂ දෙක අතර අවම දුර दहाएन एकाई एम एम दहाएन एकाई एम में मोना एम एम क्या ने मिलीमीटर मिलीमीटर दहाएन एकाई एम एम दहाएन एकाई क्या लग क्या ने दशमा वाला अंगत्रे लिया गाना दशमा एकाई एम एम दशम एकाई एमएम वियुत दशम एकाई एमएम मेह में खाती है ඔන්න ලක්ෂ දෙකක් තියෙනවා ළඟ ළඟ. හරි? ලක්ෂ දෙකක් තියෙනවා දැන් මිලිමීටරයට අඩුවෙන්. මේ ලක්ෂ දෙකක් එක ළඟ තියෙනවා. දශම එකට වඩා අඩුයි. හරි? මිලිමීටර දශම එකට වඩා අඩුයි මේ. දැන් අපේ සාමාන්‍ය හැට තියෙන්නේ මේක එක වස්තුවක් හැටියට. एक वस्तु मेन मेहमे उत्तर उत्तर लक्ष देखा विशाल वेला उत्तर मेक लक्ष देखा मेके लक्ष देखा हरी देखा पेट अमार මේ හැඩැති එක වස්තුවක් වෙන්නේ නැති කියලා පේන්නේ ඇහැට. උත්තර කාචයෙන් බැලුවා මේක හොදට පේනවා. අන්වීක්ෂයෙන් බැලුවොත් මේක පේනවා. ඔන්න ඔහොම පැහැදිලිවම ලක්ෂ දෙකක් කියලා. එතකොට ඒ කියන්නේ අපේ ඇහැට වැඩි විභේදන බලය වැඩි උත්තර කාචයේ වැඩි විභේදන බලය වැඩි සංයුක්ත අන්වීක්ෂය. හරි? වෙන්කොට හඳුනා ගන්න පුළුවන්යි විශාල වෙනන්නේ පේ. ඒ නිසා එතකොට අපි ඔතෙන්ම ලියාගමු උත්තර කාචයේ කිව්වෙ මෙන්න මේක උත්තර කාචයක විභේදන ය උත්තර කාචයක විභේදනය පීවීඑස්ේ විභේදනයට වඩා වැඩි උත්තර කාචයක විභේදනය උත්තර කාචයක විභේදනය පීවීඑස්ේ විභේදනයට වඩා වඩා වැඩිය වැඩි පීවීඑස්ේ විභේදනයට වඩා වැඩි මේක ගැන කියන්නකෝ संयुक्त अन्वीक्षक विभेदने
संयुक्त अन्वेषण विभेदन विभेदन वटा වැඩිය संयुक्त अन्वेषक विभेदन उत्तर घातक विभेदन वटा වැඩිය उत्तल काचे विभेदने वैडी उत्तल काचे विभेदने वड़ा संयुक्त अन्वेषे विभेदने वैडी लक्ष देखिएिमीटर තරංග ඒ කියන්නේ ළඟ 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 තාම ළඟින් තියද්දී ආලෝක අන්වීක්ෂයේ දකින්නවා ඒක වස්තු දෙකක් හැටියට ඒ නිසා මේ ගගය මේ බලන්න පිළියාගම මේක සංයුක්ත අන්වීක්ෂයේ විභේදනය සංයුක්ත අන්වීක්ෂයේ විභේදනය අකුරු හරියට දාලා ලියයි මේ බිඳු හරියට දාලා ලියා ගන්න බිඳු හරියට දාලා ලියා ගන්න මෙන්න මේක මං කියන්නේ සංයුක්ත අන්වේෂක විභේදන බලය බිඳු විභේදන ය කියලා ලියන විභේදනය 0.0002 මිලිමීටර් සමානයි बिंदु दशम देखाई मेकट क्या माइक्रोमीटर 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 बिंदु दशम देखा क्लागिन तिबुनात माइक्रोमीटर बिंदु दशम देखा क्लागिन तिबुनात अन्वीक्षर मेकट पेन एक देखा खेटियट अपे हट पे तो एक खेती पीछे चराई देखे अन्वीक्षे अन्वीक्ष अच्छुपते अभी बलमो मुका अच्छुपते अन्वीक्षे होयागत्तेक्कनलियलैमुको नेद अन्वीक्षे होयागत्तेक्कनलियलैमु वेनम चेदिकेन लियागमु संयुक्त अन्वीक्षे निपदवीमे संयुक्त अन्वेक्षे निपदवी में गौरव संयुक्त अन्वेक्षे निपदवी में गौरव टीचर मां किया ना किया ओलांद जाति के एंटन वॉन लीवन हुक्टे हरियत हरि
සංයුක්ත අන්වේක්ෂයේ නිපදවීමේ ගෞරවය හිමිවන්නේ ඇන්ටන් ඇන්ටන් සංයුක්ත අන්වේක්ෂයේ නිපදවීමේ ගෞරවය හිමිවන්නේ ඇන්ටන් වොන් ඇන්ටන් වොන් Levan Hooknam Anton von Levan Hooknam ये पाठ पेना आदे नील पाठे लिवे पेना आदे आवडे पेनो हाँ Anton von Levan Hooknam विद्याज्ञाते හැබැයි ඉතින් මෙයාට තමයි අන්වේක්ෂ නිපදවීමේ ගෞරවය හිමි වෙන්නේ. ඒ වුණාට ඊට කලින් හිටියා මෙයාට ඉස්සෙල්ලා ඇන්ටන් වොන් ලිවන්හොක්ට කලින් ජැන්සන් සහෝදරයෝ ජැන්සන් සහෝදරයෝ කියන්නේ අයියයි මල්ලි දෙන්නේ හිටියා. මේගොල්ලොත් අන්වේක්ෂයා කටව ගත්තා. විශාල බලය කීයද දන්නවද? 9යි. एक याने वस्तु की गुणे विशाल ने कल बात करवा नाम गुणिया नाम गुणिया विशाल कल बालान पुलवा ने दिए देना या मुच्छा या गत्ता इधर वास में आई थी तमाय एक अनुभवशा कुदिए टे निर्माण ये करे अभी यार देना वाती थी आमतौर का नौकर लिया का मो आलोक अनुभवशा आलोक अनुभवशा प्रथम वतावट आलोक अन्वेक्षा प्रथम वतावट निपदवन लद्दे निपदवन लद्दे निपदवन लद्दे नाम बलन्न जेन्सन डा जैनसन आई मल्ली जैनसन सहोदर अन्विसी जैनसन सहोदर अन्विसी ए विशाल बालय नमयकी ए विशाल बालय नमयकी දැන් 147 තියෙනවා මාත්‍රිකාවක් ලියා ගන්නකෝ මාත්‍රිකාවක් ලියා ගන්න ආලෝකාන්වීක්ෂයේ භාවිතා කිරීම ආලෝකාන්වීක්ෂයේ භාවිතා කිරීම පිටු අංක 147 7 තියෙනවා 8 තියෙනවා මොකක්ද ටීචර් සංයුක්ත आलोकान्वीक्षे भाविता किरीम संयुक्त आलोकान्वीक्षे भाविता किरीम केला मात्रुका लिया गन्न को लिया गेन एकसिया हतलिस हत हतलिस अट तीने वा केव गन्न बलान नंबर पिलिवरी
පළවෙනි වාක්‍ය කියවන්න මෙතුලි සහන්සා පළමුවන් වික්ෂේ තිරස් මේසයක් මත ස්ථාවරව තබන්න දැඩි හිරු රැස් නොවැටෙන ස්ථානයක තබන්න මේක හොඳට තියන්නලු මේසයක් මත ඔන්න තියලයි තියෙන්නේ මේසයක් මත දෙවැනි එක කියවන්න චමී සහන්සන දල සීරු මාරුව භාවිතයෙන් නව බල අවනත පහලට රැගෙන ඉන්න. දල සීරු මාරුව භාවිතයෙන් මෙන්න මේක. මේකට කියන්නේ දල සීරු මාරුව මේ. දල සීරු මාරුව අපි උස්සමුකෝ ඔන්න ඉස්සුවේ. හරි. දැන් දල සීරු මාරුව භාවිතා කරලා අව බල අවනත අව බලය කියලා කියන්නේ අඩුව බලය තියෙන එක මේ පහනේ අව බලය එතකොට මේ පහ ඔන්න පහද හරි පහ දාලා ඒක පහලට අරගෙන එන්නලු මේකෙන් කරකවන්නේ මේ જાති එක මේ පැත්තේ තියලා මම ඒකෙන් කරකවන්නම් නේ නැත්තම් අත කවරෙනවනේ ඔන්න ඒකෙන් කරකමේ දෙකක් තියෙනවා මේ හරි ඔන්න කරකැවුවා පහලට අරගෙන එන්නලු. ඔන්න පහලට ගෙනා. දැන් තුන්වෙනි එක මොකද කරන්න කියන්නේ? දැන් කියලා මෙතනින් බලලා ඊයරේ තීරුමාරු කිදීමෙන් පහසුව ඇස උපනතට තබා ඇස විවුර්තව තබා ගනිමින් පැහැදිලි ආලෝක ලපයා ලබා ගන්න. මෙතනින් ඇහැ තියලා මේ උඩ පැත්තෙන් බල්ලා දැන් මේක උස නිසා මං කරලා පෙන්නන්නම් ඔයම අරගෙන මෙහෙම මේ සුඩින් තියලා මෙතනින් මෙහෙම බලමු හරි බලලා මේ මෙන්න මේ කණ්ණාඩිය හරව ගන්නවා මෙහෙම හොඳට එළිය වැටෙන විදිහට මේකට හැමේම ආලෝක එකක් මෙතනින් එන විදිහට හදාගන්න. එතන මෙතන පේනවා නිකන් හඳ මාමා වගේ රවුමක් පේනවා. ඒ විදිහට හදා ගන්න කියලා කියන්නේ. ඊළඟට මොකද කරන්න කියන්නේ පිළියල කරගත් කදාව. පිළියල කරගත් කදාව කියන්නේ අපි බලන එක. මොකද්ද බලන්න යන්නේ? ඔකේ තියනවා දාලා ලූණු සිවියක සෛල. පිටු අංක කීයද තියෙන්නේ? 149. 149 තියනවා ලූණු සිවියක සෛල. අපි ඒක බලමු. එතන කොහොමද ඒ ගන්න පිළියල කරගත් කදාව මේ ලූණු ගෙඩියක් මේක නෙවෙයි මේක නිකන් අර පොත්තනේ අපි සුද්ධ කරලා විසිකරන එකනේ මේක ඒක නෙවෙයි අපිට ඊළඟ එකෙන් ගන්න පුළුවන් නේ මේකෙන් ලූණු සිවිය කියලා කියන්නේ හැබැයි මේ ලූණු පෙත්ත එහෙම නෙවෙයි මෙන්න මේකෙන් ගැලවලා එනවා ටිෂු කොලයක් වගේ එකක් ලූණු සුද්ධ කරලා අම්මට ලුණු සුද්ධ කරලා දුන්නා නම් ගැඩිගැඩියනේ ඇහෙන්නේ. ගැඩිගැඩිය ඇහෙන්නේ ඉතින් අභිෂේක්ට සිග්නල් නැහැ. නැටි හොඳට ඇහෙනවා. හොඳට ඇහෙනවා ටික. මේ හොඳට ඇහෙනවා. ඒක. දැන් හරි. මේ බලන්න. පේනවද ලුණු සිවිය? මේ ටිෂු කොලයක් වගේ එකක් මේ. අම්මට ලුණු සුද්ධ කරලා දුන්නා නම් මේක මේක දැකලා ඇති ලූණු මේ පෙත්ත නෙවෙයි ඔව් ලූණු සිවියක් කියලා කියන්නේ මේ ටිෂු කොලයක් වගේ එකක් එනවා මේ පේනවද මේ ටිෂු කොලයක් වගේ එකක් මේ දැක්කද අන්න ඒක තමයි ලූණු සිවිය කියන්නේ ඒක ගන්නවා අරගෙන මේක දාන්න ඕනේ වතුරට දාන්න ඕන. හරි? මේකට මොකද්ද කියන්නේ? මොන දීසිද මේවට කියන්නේ? පෙට්‍රි දීසි. එතකොට මේක දාන්න ඕනේ. මේ වතුරට දාන්න ඕන. හරි? වතුරට දාන්න ඕනේ පෙට්‍රි දීසි. කාරගෙන වතුරට දාන්න. එතකොට ඔන්න වතුරට දැම්මා. හරි වතුරට දාන්න.
ඊට පස්සේ මොකද්ද කරන්න කියලා තියෙන්නේ ආ පිළියෙල කරගත් කතාව කතාව පිළියෙල කරගන්නේ කොහොමද මේ තියෙන මෙන්න මේවට කියන්නේ ස්ලයිඩ් කිය මේවට කියන්නේ ස්ලයිඩ් කිය මේ පෙට්ටිය මෙන්න මේ ටික ඔක්කොම विद्या එතකොට මේක දැන් මේකෙන් තියෙනවා මොකද්ද තිබ්බේ ලුණු සිවිය. දැන් ඉතින් මේක හොඳට පතුරවලා ඝනකම නොවෙන්න තියන්න ඕනේ. තුනී කරලා තියන්න ඕනේ. තියලා මේකේ තියෙනවා මේ තව තුනී જાතියක් ඒවට කියන්නේ වැසුම් පෙති කිය. එහෙම නැත්නම් cover slips කියලා කියන. මේ එක මේ බලන්න cover slips මේකේ රවුම් ඒවත් තියෙනවා මේක නම් හතර ඇසින් රවුම් ඒවත් එනවා මේ කිතාම තුනී වීදුරු තහඩුවා ඒකෙන් මේක වහනවා මේ වැහුවා වහලා මෙතනින් තියලා මොකද කරන්න කියන්නේ පිළියෙල කරගත් කඩාව මේ කඩාව කොහොම පිළියෙල කරගත් කඩාව මේ තියෙ පිළියෙල අපි ලුණු සිවිය සයිල පියතේ පිළියෙල කරගත්තේ පිළියෙල කරගත් කදා වේදිකාව මත තියන්න මේ කටුවට කියන වේදිකාව වේදිකාව මත තියලා මොකද කරන්න කියන්නේ කො වේදිකාව මත තබා මොකක් කරන්නද නිකිනි වේදිකාව මත තමයි මේ ක්ලිප් එකෙන් ක්ලිප් එක මගින් සවි කරගන්න අනේ ක්ලිප් එකෙන් හයත්තම් මේක හෙල වෙනවනේ ක්ලිප් එකෙන් සවි කරගන්න දැසම විවෘත තබා දැස් දෙකම අරගෙන මොකද සමහර මේව කන එක හැම් බලන්න එහෙම බෑ දැස විවෘත දැස් දෙකම අරලා මේක උපනෙත සෙන්ටිමීටරයක් විතර උසින් මෙච්චරක් විතර උසින් තියලා මේක දිහා බලන්න බැලුවාම මොනවද පේන්නේ බැලුවාම පේනවා 149 තියෙන රූපේ 149 තියෙන රූපේ පේනවා මොනේ මේ දැල් පේන්නේ සෛල ලුණු සිවිය හැදිලා තියෙන සෛල තමයි පේන්නේ 1 cm පමණ දුරින් තබා ගනිමින් එහා පිටුවේ අව බල අවනත සීරුමාරු කළ මේ සීරුමාරු කරනවා ඔන්න සීරුමාරු කරනවා මේ සීරුමාරු කරලා මොකද්ද කරන්න කියන්නේ පැහැදිලි ප්‍රතිබිම්බයක් ලැබෙන තෙක් ඉහළට මෙයා බිඳුවටම පාත් කරලා තියෙන්නේ හොඳ පැහැදිලි ප්‍රතිබිම්බයක් ලැබෙන කම් මෙයාව ඔන්න ඔහම ඉහළට ගේන ඊට පස්සේ මොකද කරන්න කියන්නේ 6 කියවන්න උමේෂා හා කියලා අභිෂේක් සියම් දීරු මාරු භාවිතයෙන් ප්‍රතිබිම්බය වඩාත් පැහැදිලි කරගන්න දැන් ඒක නිකන් හරියට මෙන්න මේ වගේ හරි අපි හිතමු මොකක් හරි බඩුවක් හදනවා කියලා මේසයක් හදනවා කියමු දැන් මේසේ හදලා මේ යතු ගාලා හදලා ඉවර වෙලා ආයේ වැලි කඩදාසියෙන් තල්ලනවා නේද වැලි කඩදාසියෙන් අල්ලුවා මොකද වෙන්නේ හොඳට මැදෙනවානේ අන්න ඒ වගේ මේකෙන් එන්නේ සාමාන්‍ය පැහැදිලි රූපයක් මේකෙන් කරපුවාම එන්නේ මේකෙන් ඒක හොඳට ක්ලියර් කරගන්නලු මේක සියුම් සියුම් මාරුව හොඳට පේන විදියට කරකවලා සියුම්ම හදාගන්නලු ඊට පස්සේ නිදර්ශකේ ඉවත් කර වියලි කපුර දි කැබැල්ලකින් කාචහා වේදිකාව පිස දාන්නලු මේවා අයින් කරලා දැන් බැලුවනේ බලලා මේක අයින් කරලා පිරිසිදු කපුර දි කැල්ලකින් වේදිකාවයි මේ කාචයි පිහ දාන්නලු ඇයි මේ පිහ දාන්න කියන්නේ මොකද පිහ දාන්න කියන්නේ
उपकरण प्रतिबिंब लागे අච්චුපත බලාගෙන ලස්සන ලියන්න පුළුවන් දන්වීක්ෂ භාවිත කරන්න හැටි දැන් මම කරලා පෙන්නුවනේ පුළුවන් ඩි පුළුවන් නේද ලියන්න ඊට පස්සේ ඊළඟ සේක අන්වීක්ෂයේ භාවිතයේදී සැලකිලිමත් විය යුතු කරුණු මේක පාවිච්චි කරනකොට සැලකිලිමත් විය යුතු කරුණු මොකද්ද එක කියන්නකෝ එක දිවන් කියන්න हाँ प्रभाषिक है बड़ा कर्मती है का प्रभाषिक है की ना नाता उसार कर्मती है प्रभाषिक है बाला नहीं का अनुचिया रगनिया में दी पूर्व अतिन भाविते नल्ला के ना आने का अता अनुविक्षे पाद पादे अतिन तबा अंगद दिपसेट मदक अलवेना से दारा सिटिया युद्ध अभी शेख क्या कम किया ना අන්වීක්ෂය රැගෙන යා මේදී උරුවතින් බාහුවෙන් අල්ලාගෙන අනෙක් අත අන්වීක්ෂය පාදයේ යටින් තබා ඇඟ දෙසට මදක් ඇලවෙනසේ දරා සිටිය යුතුය ඒකම කියන්න ඉක්ිනිය එයි රන්‍යා අන්වීක්ෂය රැගෙන යා මේදී උරුවතින් බාහුවෙන් අල්ලාගෙන අනෙක් අත අන්වීක්ෂයේ පාදයේ යටින් තබා ඇඟ දෙසට මදක් ඇලවෙනසේ දරා සිටිය යුතුය සනලී එකම කියන්න අනිච්චේ රැගෙන යාමේදී හුරුවතින් බාහුවෙන් අල්ලාගෙන අනික්කත අනිච්චේ පාදයේ යටින් තබා ඇඟ දෙසට මද ඇලවෙනසේ දරා ජී මේක මේක ගෙනියන හැටි කියන්නේ අපි කියමු කබඩ් එක ඇතුළේ තිබිලා මොකක් හරි මේ නිදර්ශකයක් බලන මේසෙ උඩට ගන්නවා ගන්න හැටි කියන්නේ මේ හුරු අත මට නම් හුරු දකුණ අපි ගොඩ දෙනාට හුරු දකුණ අපි අකුරු කියන්නේ දකුණෙන්නේ එතකොට මේ හුරු අතින් බාහුවෙන් අල්ල ගන්නලු මේ කැලලට මොකද කියන්නේ මේ කැලලට බාහුව බාහුවෙන් අල්ලාගෙන අනෙක් අත කොහෙද කියන්නේ කියන්නේ पादे याटी में मेहमती आने तिया लम का तो करने क्या है ऐंगा देश का मदा कला वन से में पैतर ने में तमांगे पैतर ने मेहमन हर बाबे कड़ा करने मेहमन ऐंगा देश के मदा कला वन से तबला आरागे ने आने लो यही है मारागे ने आने क्या मेहम आरागे ने उनकी ये रात में का बैठना हो तो भी मत अभिषेकिया පිරිසිදු කපුරේ දිකැලකින් ඇයි සිල්ක් එකකින් එපා කියන්නේ කොයියවට වතුර හොඳට උරන්නේ කපුරේ දිවන්ට වතුර හොඳට උරන ඒ නිසා මේ වේදිකාවකදී මෙන්න මේ කළු කොටස මේකයි කාචයි හොඳට කපුරේ දිකැලකින් පිහදාන්න ඊළඟ තුන්වැනි එක කියවන්නේ निर्जल
ජලීය කැල්සියම් ක්ලෝරයිඩ් අඩංගු ඩෙසිකේටරයක වහාලීම ඩෙසිකේටරයක වහාලීම දිගු කලක් භාවිතා කරන්නේ නම් කවද්ද දිගු කලක් භාවිතා කරන්නේ නැත්තේ ඉස්කෝලේ නිවාඩු දෙන දවසට ඉස්කෝලේ වහනවනේ මාසයක් අපි කියමු අගෝස්තු නිවාඩුවට දෙසැම්බර් නිවාඩුවට ඉස්කෝල වහනවා එතකොට දිගු කලක් භාවිතා කරන්නේ නැහැ මේක මාසයක්ම එළියට ගන්නෑ ඒ නිසා එහෙමනම් කාච ගලවා මේ තියෙන කාච මේකත් ගලවලා මේකත් මේ පොට පොටක් තියෙන මේකත් ගලවලා ඒ ගලවලා දාන්නලු සිලිකා ජෙල් වල සිලිකා ජෙල් දැකලා තියෙන අත උස්ස සිලිකා ජෙල් දැකලා තියෙන අත උස්ස සිලිකා ජෙල් මොනවා සිලිකා ජෙල් කියන්නේ මේ තියෙන මෙන්න මේවා සිලිකා ජෙල් මේ මේ පැකට් වල තියෙන මේ ගහලා තියෙන සිලිකා ජෙල් කියල දැක්කද පේනවද මේ ඇතුලේ මොනවද තියෙන්නේ මේ සිලිකා ජෙල් ඕගොල්ලන් ඔය වයිලින් එහෙම ගන්නකොට ස්පොට් බෑග් වල සම් වතුර බෝතල් ගන්නකොට ඒ වගේ දාලා තියෙනවා එතන සිලිකා ජෙල් වලින් මොකද ඇති වැඩේ මම පෙන්නන සිලිකා ජෙල් ටික මේ මේ පැකට් එකක් ඇතුලේ තිබිච්ච මේ තියෙන්නේ සිලිකා ජෙල් තමයි මේ පැකට් එකක් කඩලා මේ බෝතලෙට දැම්ම එතකොට සිලිකා ජෙල් වලින් මොකද කරන්න වැඩේ ඔය බොත් බෑග් එකේම ගන්නකොට තියන අය ඇතුලේ දාලා විදුලි උපකරණ ගන්න ඈ හින්ගන්න බෝතල් වල තියන මේවා අන්න හරියයි ඒ දාලා තියෙන්නේ සිලිකා ජෙල් වලින් මොකද කරන්න වැඩේ කියන්න සිලිකා ජෙල් වලින් කරන්නේ වාතයේ තියෙන ජල වාෂ්ප උරා ගන්න එතකොට වාතයේදී දැන් ඔය පොත් බෑග් වල එහෙම සමහර දාලා දින සිලිකා ජෙල් පැකට් හේතුව තමයි වතුර උරා ගන්න. එතකොට විකුණන්න තියෙන බඩුවක් නේ. ඕක තෙත හිටියොත් මොකද වෙන්නේ? ඔය බෑග් වල වතුර බෝතල් වල පටි වල එහෙම පුස් හැදෙනවා. පුස් හැදෙනවා විකුණ ගන්න පුළුවන් ද කියන්නකො. පුස් හැදිච්ච බෝතලයක් කවුරුහරි සල්ලි දීලා ගන්න ඇනේ. ඒ නිසා ඒ වගේ දාලා තියෙනවා මේ සිලිකා ජෙල් වලින් මොකද කරන්නේ? ජල වාෂ්ප උරා ගන්න. ජලවාෂ්ප උරා ගත්තාම වියලි වියලි වුණාම පුස් ජාති එහෙම හැදෙන්නේ නැහැ. දන්නවනේ ඉස්කෝලේ බෑග් එක තෙමුනොත් මොකද වෙන්නේ කියලා බෑග් එකට නේ. අර එක දවසක් වැස්සට අර බෑග් එක තෙමුණා නේද? ආපු මතකනේ වෙච්ච දේ. ටික දවසක් නොසලකා හිටියොත් ඉතින් හොඳ සුවදකුත් එනවා නේ. බෑග් තෙමුණා සුවදක් ආවද? බෑග් එක දෙන්නව සුවදක් ආවද? නැහැ. ඒකනේ. අවු දාලා වේලන්න වෙනවා. ඉතින් ඒ නිසා තෙත හිටියොත් ප්‍රශ්නයක්. තෙත හිටියොත් දුර්ගන්ධයක් ඇති වෙනවා ඔය මේ රෙදි වර්ගවල. ඒ නිසා සිලිකා ජෙල් දානවා. එතකොට සිලිකා ජෙල් වලින් කරන වැඩේ තමයි ජල වාෂ්ප උරා ගන්න. අන්වීක්ෂය ගොඩාක් කල් පාවිච්චි කරන්නේ නැත්නම් දිගු කලක් භාවිතා නොකරන්නේ නම් කාච ගලවා සිලිකා ජෙල් හෝ නිර්ජලීය කැල්සියම් ක්ලෝරයිඩ් කියන්නේ වතුර ජල වාෂ්ප උරා ගන්න ජාතියක් ඩෙසිකේටරයක දාන්න මම ඔයාලට ඩෙසිකේටරයක් ඇඳලා පෙන්නන්න ඩෙසිකේටරේ ඔයගොල්ලෝ දැකලා නැති වෙයි නේ තාම ඉතින් විද්‍යාගාර පැත්තේ ගියේ නැහැ නේ හැබැයි ඩෙසිකේටරේ වගේ හැදේ තියෙන උපකරණ තියෙන ඔයාලා ගවන්නලු මෙන්න මෙහෙම එකක් මේකට හොඳ වැහෙන මෙහෙම පියනක් තියෙනවා. යාළුවෝ තියෙනවා නේද අර සෙට් වල මේ වගේ ඒවා. ඔය අම්මල කෑම්බි මෙහෙම දාන්නේ නැත්තේ. ඔය තියෙන හොදි එහෙම දාන්නේ. එතන මේ කාචේ ගලවලා දාන්නලු මේකට මේ කාචේ දාන්නලු මේකට. මේකට දාන්නලු මේ කාච ගලවලා. මොන්න දැම්ම දෙකක් වත්. ඔක්කොම ටික ගලවන්න ඕනේ පහ හතර. ගලවලා දාන්නලු හැබැයි මේක ඇතුලේ තියෙන්න ඕනේ මොනවද සිලිකා ජෙල් තියෙන්න ඕනේ මොන සිලිකා ජෙල් එහෙම නැත්නම් කැල්සියම් ක්ලෝරයිඩ් මේවා ජල වාෂ්ප උරා ගන්නවා එතකොට මේ කාච වල දිලීර හැදෙනවද පුස් හැදෙනවද හැදෙනවද නැද්ද නැහැ නේ ඒ නිසා
download desiccator එක දැරිස් desiccator එක කියන්නේ මේ උපකරණය මේක අඳ ගන්නකොට desiccator එක මේක ඕගොල්ලන්ට නැත්තම් පොතේ දෘප සටහනක් නැහැනේ මේ desiccator එක මේ පියන teacher odilmi कैल्शियम क्लोराइड सिलिका जल अनित नाम है कैल्शियम क्लोराइड अनित नाम ने वे अनित जाति है अनित शुरू वही लग रहा है कैल्शियम क्लोराइड मतलब इधर मध्यम ना इधर बिल्ली मार के ना विजय करना कैल्शियम क्लोराइड मैं ऊपर करने के क्या ने डेसिकेटर या सिलिका जल हो कैल्शियम क्लोराइड तीन ना डेसिकेटर के अंदर में उपकरण में का विद्रोह है ताई विद्यावार तीन एक यहाँ में यहाँ पेन और जवाल ललक में है ताई तीनों सांस पांच सेट पेन क्या में हम दान आमलोई क्या भी हम दान होती दान ये वो तीन डेसिकेटर है विद्रोह है ताई यहाँ में यहाँ अंदर पेन सिलिका जल है मनाता कैल्शियम क्लोराइड दान नॉनी कैल्शियम क्लोराइड मैं उपकरण है ना मत ऐसी क्या करे मैं कांच अनमिक्षे कांच गलवला दान कैल्शियम क्लोराइड कैल्शियम क्लोराइड गाच गलवला डेसिकेटर बोल बोल एंड सिलिका जेल और वॉशिंग मशीन लेके हम लोग को पैकेट दिए ना कोई विद्युत उपकरण बनाते ඊළඟට ඉවරයි දැන් හතරවෙනි වාක්‍යය කියවන්නේ කියවන්නේ කවුද කියවන්නේ හත ඉස්ව චමීෂ හන්සන් හා කියන්නේ අන්මික්ෂය දූවිලි නොරැදෙනසේ සිරස්ව ගබඩා කළ යුතුය දූවිලි නොරැදෙනසේ දූවිලි වලටදී කොයි එකක් විනාශ වෙනවනේ දූවිලි නොරැදෙනසේ ගබඩා කරන්න ඕනේ සිරස් කියන්නේ අද කුද නැතුව කෙලින් අතර තියන්න ඕනේ ඊළඟ පහ කියවන්නේ ඕෂද ඕෂද කියන්නේ කොරකින් පහ පහ නිරීක්ෂණයේදී පිරිසිදු ක කද හා වැසුම් පෙති භාවිතා කිරීම ඒකම කියවන්න අභිෂේක් නිරීක්ෂණයේදී පිරිසිදු කද හා වැසුම් පෙති භාවිතා කිරීම නිකිණි භාග්‍යය ඒකම කියන්න නිකිණි හිරන්නේ
निरीक्षण कदा स्लाइड इंग्लिश कदा पावित පිලිසිදු කදා හා වැසුම් පෙති මම පෙන්නුවේ මේ මෙතන තියෙන හතරස් යමි පිලිසිදු කදා හා වැසුම් පෙති භාවිතා කිරීම අන්තිම එක කියවන්න සෙනාලි එතකොට දැන් මේ ටික දැන් ඕගොල්ලෝ ඉස්කෝල යන්න තින්න අකුරුත් බැරි වෙලානේ ඉන්නේ ඒ හින්දා ලස්සනට මේසෙට පුටුව තියලා වාඩි වෙලා ටීවී බලන ගමන් නෙවෙයි හරි ටීවී ගාන බලන ගමන් නෙවෙයි කතාව බලන ගමන් නෙවෙයි ටෙලි නාට්‍ය බලන ගමන් නෙවෙයි මේසෙට පුටුව තියලා වාඩි වෙලා මේ ටික ලියනවා කොයි ටිකද ලියන්නේ 140 හතේ තියෙන අන්වීක්ෂ භාවිතා කිරීමේ නිවැරදි පිළිවෙලයි අන්වීක්ෂ භාවිතයේදී සැලකිලිමත් විය යුතු කරුණු කියන ටිකයි මොකද්ද ලියන්නේ පිටපත් ලිවීමක් ලියනවා ලස්සනට නම්බර දාන්න හතර නම්බර 9යි මෙතන නම්බර 6යි මොකද ඕක දැම්මම කියවන්න ගියොත් සෑහෙන ටයිම් වේස්ට් එකක් වෙනවා කාලේ නාස්ති වෙනවා ඒ නිසා මම ඒක කියන්නේ නැහැ ඔයගොල්ලෝ ඒක බලාගෙන ලියන්න ඊළඟට මේ තවත් එක උපකරණයක් තියෙනවා කියලා දෙන්න මේකෙන් මේ ලුණු සිවියක සෛල බලන්න පුළුවන් මේකෙන් බැලුවාම පේන විදිය තමයි මේ තියෙන්නේ ඊළඟට එහා පිටුවේ තියෙනවා මේ කොපුල් සෛල කිය මොනවද මේ කොපුල් සෛල කිය කොපුල කියන්නේ මොකද්ද ඇගේ දෙක පුල රෝස පැහැතිය මොකද කොපුල කියන්නේ මිනිසාගේ කොපුල් සෛල කොපුල කියන්නේ කම්මුල් ආ මේ තියෙන කොපුල කොපුල කියන්නේ කම්බුල එතකොට මේ කියන්නේ පිටු අංක 100 කීයද කීයද 150 මේ සෛල ගන්න විදිය මේ කම්බුලේ සෛල ගන්න මේ මෙතනින් ඌරලා එහෙම නෙවෙයි. හරි? මේ සෛල ගන්න හැටි අහන්නකෝ. මේ සෛල ගන්නේ මේ කම්බුලේ මොන ඇතුලෙන් ගන්න. හරි? මොකෙන්ද ගන්න පුළුවන්? ඇත්තටම ඉතින් මෙහෙමයි. යෝගට්ෙන්ද? ඈ? මොකෙන්ද? යෝගට්ෙන්ද? ආ, නෑ. යෝගට්ෙන්ද දියෙන්? යෝගට් හන්ද කරන් අහගන්නකෝ කොපුල කිව්වා විතර මේ මෙහෙන් ගන්න සෛල කියලා. එහෙ නෙවෙයි මේක ගන්න. යෝගට් හන්ද කරගේ යෝගට් හන්ද නෙවෙයි අත්‍තරම මේ ඇඟිල්ලෙන් ගන්න පුළුවන්. හරිද? ඇඟිල්ලෙන් අරන් කදාවේ තියවම පැහැදිලිව පේනවා. ටීක නිකන් හරි නෑ වගේ නේ නිසා තමයි යෝගට් හන්දෙන් ගන්න කියන්නේ. ඇඟිල්ලෙන් ගන්න කිය ආන් කරලා අතුල කම්බුල මෙව හූරනවා. හීරුවාම එනවා. ඉතින් පේන්නේ නෑ. හීරුවාම එන ටික තියනවනේ. ඉතින් නෑ ඉතින් Tamanne හූරන්නේ. ඉතින් නැති වෙන ඌරගත හැකි. ඊට පස්සේ ආ නිකම්ම ගැලවිලා එනවා. ඒවා මෙහෙම තියලා මෙහෙම තියනවා. තියලා වේල් වල දාන වතුර බින්දුවක්. වතුර බින්දුවක් දාලා මේ කවර් ස්ලිප් එකෙන් වහලා මෙන් බලනවා. බැලුවාම ඔය පොතේ තියෙන මිනිසාගේ කොපුල් සෛල පේන හැටි කියලා.
ඒ විදිහට ඉතින් සෛල පේනවා ලුණු සිවිය සෛල අර විදිහට පේනවා කම්බුලෙන් ගන්න මෙහෙම ඌරලා ගන්න හිමායා කියනවා ඇඟිල්ල ඌරන්න එපා ටීචර් කැතයිලු ඒ හින්දා යෝගට් ඇඳගෙන ඌරන්න හොඳයි යෝගට් ඇඳක් අරගෙන ගල්ල ඇතුළ ඌරලා ගන්න මේ කම්බුලේ ඇතුළ කට ඇතුලෙන් තමයි ගන්න එතකොට එහෙම බැලුවා මේ විදිහට පේනවා එතකොට සත්තු සෛල වර්ගයක් හැටියට තියෙනවා කොකුල් සෛලක් බලන්නලු ශාක සෛල හැටියට තියෙනවා ලුණු සිවියක සෛල බලන්නලු ඉතින් බැලුවාම ওই විදිහට පේනවා දැන් එතකොට අර ටික ලියන්නත් තියෙනවානේ මේක ලියන්න කොච්චරක් කැඩියද CR පිටු මොක් මදි පිටු දෙකක් තියෙන පිටු දෙකක් තියලා ඒක ලස්සන ලියන මේකත් ලියන්න මිනිසාගේ කොකුල් සෛල ලියන්න මිනිසාගේ කොකුල් සෛල පිටු භාගයක් තියන් ඊළඟට ලුණු සිවියක සෛල මිනිසාගේ කොකුල් සෛල පොත බලාගෙන ඔය ටික ලස්සන්ට අඳි හරි මේකෙන් පෙන්නුවා දැන් ඕගොල්ලන්ට මේක බලන්න ක්‍රමයක් නැහැ නේ මම බන්තිය කරනකොට නම් ඉතින් ඔය ටික මේකෙන් අඩ්මිෂන් දාලා ඕගොල්ලන්ට පෙන්නලා දෙන්නේ කියලා ඉතින් මේ වෙලාවේ ඒක කරෙන්නේ නැහැ නේ ඒ නිසා රූප සටහන් දෙක අඳි හරි ඊළඟට තව අන්වීක්ෂයක් තියෙනවා මොකද්ද ඒකේ නම ඉලෙක්ට්‍රෝන අන්වීක්ෂය ඉලෙක්ට්‍රොනික අන්වීක්ෂය ඔය ඔක්කොම CR පිටු තුනක් තියලා CR පිටු තුනක් තියලා ඔක්කොම ලියන මාතෘකාව ඉලෙක්ට්‍රෝන අන්වීක්ෂය කියලා ඉලෙක්ට්‍රෝන අන්වීක්ෂය දැන් තුනක් කිව්වා සරල අන්වීක්ෂය ආලෝක අන්වීක්ෂය ඉලෙක්ට්‍රෝන අන්වීක්ෂය इलेक्ट्रॉन अन्वीक्षे पोत बलल अपुरु हदीट लियान इलेक्ट्रॉन अन्वीक्षे इलेक्ट्रॉन अन्वीक्षे में දැන් අර මේ කොරෝනා වල රූපයක් දානවනේද කොරෝනා වෛරස් එක නිකන් රඹුටන් ගිරියක් වගේ එකක්. ඔව් ටීචර්. ඒවා මේකෙන් බලන්න බෑ. හරි? වෛරස මේ අන්වීක්ෂයෙන් පේන්නේ. ඒ රඹුටන් ගිරිය වගේ එක දාන්නේ කොරෝනා වල රූපේ. ඒක දාන්නේ ඒ වගේ තමයි ඔයගොල්ලෝ පොතේ තියෙන AIDS වෛරසෙ. පිටුවන් කන්තිම. කන්තිම පිටු යන්තිම අන්තිම. කොරෝනා වගේ එකක් දාලා තියෙන AIDS වෛරසෙ දැක්ක? इलेक्ट्रॉन अन्वीक्षण इलेक्ट्रॉन अन्वीक्ष इलेक्ट्रॉन अन्वीक्ष मगल तीन इलेक्ट्रॉन अन्वीक्ष स्कूल जाति पास इलेक्ट्रॉन अन्वेष තියනවා मेडिकल कॉलेज එක කියන්නේ අහලා තියෙනවා मेडिकल कॉलेज එක අර ડોක්ටර් කෙනෙක් වෙන්න දැන් ඔයගොල්ලෝ හිතාගෙන ඉන්නේ ඒක යන්න නේද අන්නේ ડોක්ටර් කෙනෙක් වෙන්න ඉගෙන ගන්නකොට इलेक्ट्रॉन अन्वेषය එතන නම් मेडिकल कॉलेज වල නම් තියෙනවා ඉතින් තවත් ඔය වෛද්‍ය ඒවා සම්බන්ධ තැන්වල ඉතා සුළු සංඛ්‍යාවක් ඇති හරි इलेक्ट्रॉन अन्वेषය එතන මේකෙන් විදර්ශකයක් लक्ष पास लक्ष वारे लक्ष विशाल कर सजीवी निदर्शक पणती पणती अमारोई पण नमे बोट बला इतना मेके इलेक्ट्रॉन कदम इलेक्ट्रॉन कदम करंट यवल तमें රූප බලන්න අපි ලියාගම ඉලෙක්ට්‍රෝන අන්වීක්ෂය ගැන රූපයක් තියනවා දාලා ඉලෙක්ට්‍රෝන අන්වීක්ෂය ගැන ආලෝකය වෙනුවට ඉලෙක්ට්‍රෝන කදම්බය ආලෝකය වෙනුවට ඉලෙක්ට්‍රෝන ඉලෙක්ට්‍රෝන කියලා කියන විදුලි ධාරාවක් इलेक्ट्रॉन कदंबया योदा गनी
ඊජයි මත් කියන්න. ආලෝකයේ වෙනුවට ඉලෙක්ට්‍රෝන කදම්බයක් යොදාගන්න. ඉලෙක්ට්‍රෝන කදම්බයක් කියන්නේ කරන්ට් එකක්. විදුලි ධාරාවක්. කරන්ට් එකක් එහෙම නැත්නම් ඉලෙක්ට්‍රෝන කදම්බයක් යොදාගන්න. වස්තුවක් වස්තුවක් පහයි බිඳු පහ වස්තුවක් පහයි බිඳු පහ කියන්නේ ලක්ෂයක් වස්තුවක් පහයි බිඳු පහ පහයි බිඳු පහයි කියන්නේ ලක්ෂ පහයි වාරයක් විශාල කොට දැකගත හැකි වෛරස මොකද්ද ටීචර් විශාල කොට කොට දැකගත හැකි වෛරස වෛරස ලියන්න වෛරස මොනේ වෛරස වෛරස ලියන්න මොනවද වෛරසයක් කියන්නේ කොරෝනා වෛරස ලියන්න වෛරස වරණතුරු ලියන්න කොරෝනා වෛරස ඒ ටීවී එකේ දාන්නේ ඒ ඉලෙක්ට්‍රෝන අන්වේෂයෙන් පේන හැටි තමයි කොරෝනා වෛරසය තව ඒඩ්ස් වෛරසය හා බැක්ටීරියා නිරීක්ෂණය කළ හැකි කොරෝන මොකද ටීචර් වෛරස වෛරස එක නමක් කියන්නේ මායා කොරෝනා කොරෝනා තව එක ගේඩ්ස් පොතේ දාලා තියෙන කොරෝනා ගේඩ්ස් වෛරස හා බැක්ටීරියා වෛරස හා බැක්ටීරියා නිරීක්ෂණය කළ හැකි වෛරස හා බැක්ටීරියා නිරීක්ෂණය කළ හැකිය. දැන් අපි එතනින් යනවා 152ට. මොකද උනේ රිවිත 152 මොකද්ද කොලේ? අන්තිම පිටුව. අන්තිම පිටුව. ඔන්න එක පොත ඉවරයි කියලා පිළිගන්නව නේද අන්තිම පිටුවට ආවා. කියන්නකෝ පළවෙනි ප්‍රශ්නේ කියවන්න කියවන්න කැමතිද? ත්‍රිවිත කියවන්න කැමතිද? ත්‍රිවිත සස්සින් සිඳු. කියවනවද ත්‍රිවිත පළවෙනි ප්‍රශ්නේ? පහත දක්වා ඇති අන්වේක්ෂයේ A සිට D දක්වා කොටස් නම් කරන්න. පහත දක්වා ඇති අන්වේෂයේ A සිට D දක්වා කොටස් නම් කරන්න. අපි අහමු A. A අහමු අත උසනේ දන්න අය. A සනාලි කියන්නේ උපනෙත. උපනෙත. B අත උසගෙන ඉන්නවා තමීෂ හංසන කියන්න B. දල සීරු මාරුව. හරියට හරි දල සීරු මාරුව තුන අත උස්සගෙන ඉන්නවා නිකිණි හිරන්යා නිකිණි හිරන්යා සී මොකද්ද වේදිකාව වේදිකාව නිකිණි හිරන්යා ඔයා කොහෙද කියන්නේ ඔගේ වල් තියෙන්නේ පෑලියගොඩ පෑලියගොඩ එතකොට සී වේදිකාව D කියන්නේ කියන්න කවුද අත උස්සගෙන ඉන්නේ ප්‍රාචිනතරා දර්පණය දර්පණය ඊළඟ දෙවනි එතකොට A උපනෙත B දල සීර්මාරුව C වේදිකාව D දර්පණය ඊළඟට දෙක ප්‍රශ්නේ කියවන්නේ
තවසන් කැමතියි කැමති කැමති නැද්ද ආ කැමති කැමති ප්‍රභාෂි කියවන ප්‍රශ්නේ දෙක සංයුක්ත ආලෝක අන්වීක්ෂයෙන් කදාවක් අනිරීක්ෂණය කිරීමේදී උපනෙත ගුණ වැඩි ගුණ කිරීම 5 ලෙසත් අවනෙතෙන් ගුණ කිරීම 40 ලෙසත් සඳහන් වී තිබිනි අන්වීක්ෂයේ විශාලණය කොපමණද ආ අපි ඒ ගාන හදමු ආ ගාන හදලා උත්තරේ කියන්න මට අත උස්සන්න උත්තරේ කියන්න ගාන හදමු 200යි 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 කියන්නේ 200යි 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 ඔක්කොමලා ඔව් මේඩම් 40 වැඩි කිරීම 5 5යි 40න් 5යි 40න් 5 200යි 5යි තුන්වෙනි ප්‍රශ්නේ කියවන්නේ මේ අත උසන්නේ නැහැනේ අනිත් එක කියන්න ආ අභිෂෙක් කියන්න ටීචර් මං අතේ අන්වීක්ෂයක් භාවිතයේදී සැලකිලිමත් විය යුතු කරුණු දෙකක් ලියා දක්වන්න තව කැමති කෙනෙක් කියන්න එකම අන්වීක්ෂයක් භාවිතයේදී සැලකිලිමත් විය යුතු කරුණු දෙකක් ලියා දක්වන්න කරුණු දෙකක් ලියා දක්වන්න දින විපාසල කරුණු දෙකක් කියන්න ටීජ මං කියන්නද අත උසන්න කරුණු කියන කැමති කට්ටිය ආ කැමති මේ කරුණු දූවිලි නරන්දනසේ සිරස් ගබඩා කළ යුතුය තව එකක් කියන්න රීක්ෂණයේදී පිරිසිදු කදා හා වැසුම් පෙති භාවිතා කිරීම තව එකක් කියන්න මායා අන්වීක්ෂ කිහිපයක් ඇති විට ඒවායේ කාච කට්ටල මාරු නොකිරීම භාවිතයෙන් පසු කාච හා වේදිකා පිරිසිදු කපුරෙදි කැබැල්ලකින් පිස දැමීම අන්වීක්ෂයේ කීපයක් ඇති විට අන්වීක්ෂයේ දූවිලි නොරඳෙන සේ සිරස්ව ගබඩා කළ යුතුය සෙනාලි තව එකක් කියන්න තව තියෙනවද අනීක්ෂේ රැගෙන යන්නේ බහුවෙන් අල්ලාගෙන අනික්කත අනීක්ෂේ පාදයේ යටින් තබා ඇඟල සිට මදක් කැළඹෙනසේ දරා සිටී දැන් එතකොට ඔයගොල්ලන්ට පුළුවන් ප්‍රශ්න තියෙන ඒවා මොනවද ප්‍රශ්න ප්‍රශ්න තියෙන ඒවා තම හත එකපත ඉවර කරන්න හදන්නේ ඊට පස්සේ අපි යනවා හත දෙක පොතට ඉවර කරලා 8 වසරට යනවා. එහෙම හිතාගෙන දැන් ඉන්නේ. දැන් මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් අහන්න. ප්‍රශ්න නැහැ. ප්‍රශ්න නැද්ද? මොකද අහන්නේ? අහන්න මොනවා හරි තේරෙන්නේ නැති එකක් ඔයගොල්ලන්ට ඉතින් අහගන්න කෙනෙකුත් නැහැනේ දැන් ඉස්කෝලේ යන්නේ නැහැනේ තේින්න තේරෙන්නේ නැති එකක් මොනවා හරි අහගන්න කොතනින් හරි අහන්න වෙන බාහිර එකක් හරි කමන්නේ මොකක් හරි අහගන්න තියෙන දෙයක් අහගන්න chance එකක් එන්නේ නැහැනේ අහගන්න මොනවා හරි අමාරු තැනක් මේ හතේක පොතෙන් හෝ විද්‍යාව විශේෂයට අදාළ එකක් අහගන්න බලන්න මොනවද ඕනේ අහගන්න දැන් හොඳට පාඩම් කරගන්න ඕන වාරි දහයක් තිබ්බොත් මේ වේ ඔක්කොගේම ප්‍රශ්න ආයි හරි දැන් මගහැරිච්ච අයට ඉතින් chance එක තියෙනවනේ YouTube ගිහිල්ලා වීඩියෝ ටික බලන්න පුළුවන් ඒවා subscribe කරන්න. එතකොට පාඩම් ටික දානකොටම ඔයගොල්ලන්ට පාඩම් ටික එනවා.
हदीसियोगील पाड़ संबंध बेरी उनो सिग्नल नो पाड़ संबंध बेरी उनो मरी उड़ संबंध बेरी उनो बला सब्सक्राइब कर यूट्यूब अपलोड करला बलागन पुलवा सट हम बल अभिषेक दाने अभ्यास मत अन्वीक्ष नमक दीवना मत फोटो गेदर बेड़ोनीम दयाबे दीन वीनाध्यापन एडुकेशन सुप्रीम आहन किसी मम की उपरी उपरीमे दपरीमे उपरी मग वेडकने हया उपरी अध्यापन तम होना अट्टे विना अट्ट अत दिखते पटे आवाद पांचना चुट कल प्रश्न हे संबंध मट इन्ना එතකොට 130ක් වගේ වැඩිලා සමාඩ 130 33 120 තමයි වෙලාව නිරවුල් වෙලාව. අයි පැය දෙකයිනේ. උදේ 60 60 120යි. මේ ඉතින් ප්‍රශ්න අහන්නේ නිකන් ඔය ඉන්න නේද? එහෙනම් ඉතින් නාත්තම් නම් ඈ ලබන සතිය 72 පොත බලන්න පාඩම කියවගෙන එන්න. එතකොට තමයි හොඳ. කියවගෙන එන්න. अभ्यास उत्तर लिया मटे सुधाई रात्रि।